හොඳයි සියලු දෙනාට තෙරුවන් සරණයි. සුපුරුදු පරිදි අද දවසේදීත් අපි අපේ ධර්ම පුස්තක සාකච්ඡාමය වැඩසටහන ආරම්භ කිරීමටයි සූදානම් වන්නේ. අපි කවුරුත් ප්‍රථමයෙන්ම ධර්ම ගෞරවයෙන් යුක්තව තෙවරක් নমස්කාරය සජ්ජායනා කරමු. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස. හොඳයි. අපි මේ වෙනකොට සාකච්ඡා කරමින් ඉන්නේ අතිපූජනීය රේරුකාණී චන්ද විමල මහානායක ස්වාමීන්ද්‍රයන් වහන්සේ විසින් රචනා කරන්නට යෙදුණු පාරමිතා ප්‍රකරණය කියන ග්‍රන්ථය. අපි මේ වෙනකොට මේ ග්‍රන්ථයේ පිටු අංක 90 දක්වා PDF එක 90ත් ඒ වගේ මුද්‍රිත පොත ගත්තොත් එම් පිටු අංක 104 දක්වාත් සාකච්ඡා කරලා තියෙනවා. මාතෘකාව විදිහට සිහිපත් කළොත් අද දවසේදී අපිට පාඩම එහෙමත් නැතිනම් පුස්තක සාකච්ඡාව ආරම්භ කිරීමට නියමිත වෙලා තියෙන්නේ පිළින්ද වච්ච මහරහතන් වහන්සේගේ ශ්‍රාවක පාරමිතා මහා දානය කියන කොටසේ ඉඳන්. හොඳයි. අපි එහෙනම් ඒ සඳහා අපි අවධානය යොමු කරමු. මම හිතනවා දැන් හැමෝටම ධර්ම පුස්තකය පේනවා ඇති කියලා. අපි කියවලා බලමු. පිළින්ද වච්ච මහරහතන් වහන්සේගේ ශ්‍රාවක පාරමිතා මහා දානය. ශ්‍රාවක බෝධිසත්වයන්ගේ දාන පාරමිතාව දැන ගැනීම සඳහා ඒ දානයන්ගේ අනුහස් වෙන වෙනම දැනගනු පිණිසද පිළින්ද වච්ච මහරහතන් වහන්සේගේ ශ්‍රාවක පාරමිතා මහා දානය දක්වනු ලැබේ. මෙයින් කල්ප ලක්ෂයකට පෙර පදුමුත්තර නම් වූ බුදුරජාණන් වහන්සේ ලොව පහළ වූ සේක. ඒ බුදුන් වහන්සේගේ පියාණන් වූ ආනන්ද රජුරුවෝ අනෙකෙකුට අවකාශ නොදෙමින් ශ්‍රාවක සංඝයා සහිත වූ බුදුන් වහන්සේට තමන්ම සිව්පසයෙන් උපස්ථාන කළහ. එකල්හි පිළින්ද වච්ච මහරහතන් වහන්සේ හංසවතී නගරයේහි බොහෝ ධන සම්පත් ඇති කුලයක ඉපිද ආනන්ද රජතුමාගේ මිත්‍රයෙක්වද උපන්හ. දිනක් එතුමා තමාගේ ප්‍රාසාදයේහි හිඳ සිතනුයේ මට බොහෝ ධන ඇත්තේය. මාගේ ගෙය ධනයෙන් පිරුණු තැනකි. බුදුන් වහන්සේද ලොව පහළ වූසේක. මා විසින් උන්වහන්සේට දන් දිය යුතුය. පදුම නම් වූ රාජකුමාරයා විසින්ද බුදුපාමොක් මහසගනට ඇතුන් හා ඇඳපුටු ආදී බොහෝ භාණ්ඩද පුදන ලද්දේය. මටද බොහෝ වස්තුව දිය හැකිය. මම මීට පෙර කිසිවෙකු නුදුන් පරිදි මහා දානයක් දෙමි ය. මම ඒ සර්ව පරිෂ්කාර මහා දානය දීමේ ආදිකාර්මිකයා එනම් පළමුවෙන් දෙනතැනැත්තා වෙමි යැයි සිතුවේය. එසේ සිතා එතුමා බුදුන් ප්‍රමුඛ ලක්ෂයක් භික්ෂුන් වහන්සේලාට පුදනු පිණිස කුඩ ලක්ෂයක් කම්කරුවන් ලවා කරවීය. පාත්‍ර සිවුරු ආදී භික්ෂුන් වහන්සේලාට කැප වූ භික්ෂුන් වහන්සේලා පරිභෝග කරන්නා වූ යම් පමණ වස්තු වේ නම් ඒ සියල්ලෙන්ම ලක්ෂය බැගින් රැස් කරේය. පූජා භාණ්ඩ සියල්ල රැස්කොට එතුමා ආනන්ද රජු කරා ගොස් වැඳ කියනුයේ අප දෙදෙන එක කල ඉපිද එකටම වැඩුණෝ වෙමු. අපි දෙදෙන සමාන සුවදුක් ඇත්තෝද සමාන සිත් ඇත්තෝද වෙමු. අපි දෙදෙන කෙනෙකුට කෙනෙකු අනුකූලව හැසිරෙන්නෝ වෙමු. මහරජාණෙනි, මට මහත් චෛතසික දුක්ඛයක් ඇත්තේය. හැකිනම් මාගේ දුක දුරු කරනු මැනව. මාහට පිහිටවන මැනව යයි කීය. එකල්හි ආනන්ද රජුරුවෝ කියන්නාහු අප දෙදෙනා සමසිත ඇත්තෝය. ඔබගේ දුක මාගේද දුකකි. ඉදින් ඔබ දුක මා විසින් දුරු කළ හැකි දෙයක් නම් දුරු කරන බව දැනගනුව යයි කීහ.
එකල්හි රාජමිත්‍රයා කියනුයේ දේවයන් වහන්ස මාගේ දුක ලෙහෙසියෙන් දුරු කළ හැකියක් නොවේ. ඔබ එය කිරීමට සමර්ථ නම් මිස නිකම් ගර්ජනා නොකරනු මැනවයි කීය. එකල්හි රජහු මාගේ රට වුවද මාගේ ජීවිතය වුවද ඔබගේ දුක දුරු කර ගැනීමට ඕමනා නම් කම්පාවක් නැතිව දෙමි යයි කීය. රාජමිත්‍රයා කියනුයේ දේවයන් වහන්ස ඔබ වහන්සේ බොහෝ කොට ගර්ජනා කළාහුය. ඔබගේ ගර්ජනාව හිස් එකක් විය හැකිය. ඔබගේ සත්‍යයෙහි ධර්මයෙහි පිහිටීමේ ප්‍රමාණය දැනගන්නෙමි යයි කීහ. රජහු කියන්නාහු ඇත්තා වූ කවරෙක් වුවත් දෙන මා ඔබ තදින් පෙළන්නේහිය. මා පෙළීමෙන් ඔබට කවර ඵලයක්ද? ඔබට මාගෙන් උවමනා දෙයක් ඇතිනම් එය වහා කියව යයි කීය. මහරජාණෙනි, මගේ දුක නම් ලෝක ආග්‍ර වූ බුදුරජාණන් වහන්සේට සත්කාරයක් කරන්නට නොලැබීමය. ඒ වාරය දීමෙන් මාගේ දුක දුරු කරනු මැනව යයි රාජමිත්‍රයා කීය. එකල්හි රජහු තථාගතයන් වහන්සේ කාහටවත් නොදිය යුතු වූ වස්තුවකි. තථාගතයන් වහන්සේ නොඉල්ලනු මැනව. අනෙක් කැමැති වරයක් දෙමි යයි කීය. මහරජ ඔබ පළමු ජීවිතයේ තෙක් සියල්ල දෙමි යයි ගර්ජනා කළාහුය. ජීවිතය පවා දෙන්නට කතා කළ ඔබ වහන්සේ විසින් තථාගතයන් වහන්සේ දිය යුතුයයි රාජමිත්‍රයා කීය. තථාගතයන් වහන්සේ කිසිවෙකුට නොදිය යුතුය. මා විසින් තථාගතයන් වහන්සේ දෙන බවක් නොකියන ලද්දේය. ඔබ කැමති ධනයක් ගනුව යයි රජහු කීය. එකල්හි රාජමිත්‍රයා කියනුයේ ඔබේ ප්‍රතිඥාවේ හැටියට තථාගතයන් වහන්සේ දිය යුතුයමය. මේ කාරණය ගැන විනිශ්චයකාරයන්ගෙන් අසමු යයි කියා රජහුද කැඳවාගෙන විනිශ්චය ශාලාවට ගොස් විනිශ්චයකාරයන්ට නඩු කීහ. විනිශ්චයකාරයෝ නඩුවෙන් රජුවන් පෙරදුවහ. එකල්හි රජහු මිත්‍රයා විසින් තමාගේ දානය දුන් පසු නැවත තථාගතයන් වහන්සේ දෙන ලෙස විනිශ්චයකාරයන්ට කීහ. විනිශ්චයකාරයෝ කැමැතිසේ දන් දී ඔබ අදහස සම්පූර්ණ කරගෙන නැවත බුදුන් වහන්සේ රජුරවන්ටම දෙන ලෙස රාජමිත්‍රයාට නියම කළෝය. රාජමිත්‍රයා විනිශ්චයකාරයන්ට හා රජුට ද වැඳ අවසරගෙන පදුමුත්තර බුදුරජාණන් වහන්සේ වෙත මහත් ප්‍රීතියෙන් එළඹ ලක්ෂයක් රහතන් වහන්සේලාද සමග තමාගේ නිවසට වැඩම කරන ලෙස ආරාධනා කළේය. පදුමුත්තර බුදුන් වහන්සේද ඔහු කෙරෙහි අනුකම්පාවෙන් ඔහුගේ ආරාධනය ඉවසා වදාළසේක. බුදුන් වහන්සේ ඉවසා වදාළ බව තේරුම්ගත් ඒ පුරුෂ තෙමේ ප්‍රීතියෙන් සිත පිනපිනා සිය නිවසට ගොස් ඥාති මිත්‍ර ආදී බොහෝ ජනයා රැස් කරවාගෙන විශාල මණ්ඩපයක් කරවා සපු නා වැටකේ හෙළපියුම් රත්පියුම් ආදී නානා පුෂ්පයන් එය සරසවා එහිම ලක්ෂයක් කුඩ නංවා ඒ කුඩයට නානා පුෂ්පයෙන් සැරසූ අසුන් ලක්ෂයක් පනවා පූජාව පිළියෙල කළේය. ඒ අසුන් වලින් ඊතා පහත් අසුන 100ක් අගනේය. එසේ පූජාව පිළියෙල කොට පදුමුත්තර බුදුන් වහන්සේට කාලය සැලකල කලෙහි උන්වහන්සේ ලක්ෂයක් ශ්‍රාවකයන් වහන්සේද සමග එහි වැඩමවා වදාළසේක. දායක මහතා තථාගතයන් වහන්සේ වැඳ ස්වාමීනි, මා විසින් පිළියෙල කරන ලද්දා වූ නිර්වද්‍ය වූ කැප වූ මේ කුඩ ලක්ෂය හා අසුන් ලක්ෂයද මා කෙරෙහි අනුකම්පාවෙන් පිළිගන්නාසේක්වා යයි ආයාචනා කළේය. බුදුන් වහන්සේ ශ්‍රාවකයන් වහන්සේලාද සමග ඒ අසුන්හි වැඩහුන්සේක. දායක මහතා හැමදෙනා වහන්සේට ලෝහ පාත්‍රය බැගින් පිළිගන්වා සර්ව පරිෂ්කාර සහිත මහා දානය දුන්නේය. පදුමුත්තර බුදුන් වහන්සේ ඔහුට අනුග්‍රහ පිණිස සතියක්ම ඒ මල් මඩුවෙහි වැඩහුන්සේක. එහිදී පදුමුත්තර බුදුන් වහන්සේ රැස් වූ බොහෝ ජනයාට දහම් දෙසූසේක. එයින් සුවාසූ දහසක් සත්වයනට ධර්මය අභිසමය විය.
සත්වන දිනයේදී පදුමුත්තර බුදුන් වහන්සේ වදාරණසේක් මා ඇතුළු සඟනට ਸਰව පරිස්කාරය දුන් මේ පුරුෂයා සසර බොහෝ සැප සම්පත් ලබා කල්ප ලක්ෂයකින් මතු ලොව පහළවන්නා වූ ගෞතම නම් වූ තථාගතයන් වහන්සේගේ සස්නෙහි පිලින්ද වච්ච නමින් ශ්‍රාවකයක් වී දේවතාවන්ට ප්‍රියමනාප පුද්ගලයන් අතරින් අග්‍රස්ථානය ලබන්නේ යයි වදාළසේක. පිලින්දවච්ච මහරහතන් වහන්සේ පසු කාලයේදී තමන්ගේ අතීත චරිතය ප්‍රකාශ කරන්නාහු. ඒ දානයෙන් ලැබූ ඵල ආනිසංසයන් වෙන වෙනම ප්‍රකාශ කළාහ. උන්වහන්සේ ලැබූ දාන ආනිසංසයන් දැක්වෙන අපදාන ගාථා හා ඒවායේ තේරුම්ද මෙතනින් පටන් දක්වනු ලැබේ. ඔව්. පිළින්ද වච්ච මහරහතන් වහන්සේගේ ශ්‍රාවක පාරමිතා මහා දානය පිළිබඳ තමයි අද දවසේදී සාකච්ඡා කරන්නේ. එතකොට මේක सिद्ध කරලා තියෙන්නේ මීට කල්ප ලක්ෂයකට ඉහතදී. ඒක සාමාන්‍යයෙන් 80 මහා ශ්‍රාවකයන් වහන්සේලා සැලකුවෙන් පස්සේ උන්වහන්සේලාගේ පාරමිතා කාලය. පදුමුත්තර බුදුරජාණන් වහන්සේගේ කාලෙන් පටන් ගත්තා වූ මේ මහෝත්තමයන් වහන්සේලා ගෞතම බුද්ධ ශාසනයේ උතුම් වූ නිර්වාණ ධාතුව සාක්ෂාත් කරගෙන තියෙනවා. මේ 80 මහා ශ්‍රාවකයන් සියලුම දෙනා ගත්තයින් පස්සේ පදුමුත්තර බුද්ධ ශාසනය තමයි ආරම්භ කරගෙන තියෙන බව අපිට දැනගන්නට තියෙන්නේ. විශේෂ අවස්ථාවලදී වන යශෝදරා මහරහතෙරණිය ගත්තොත් එහෙම එතුමිය සාරාසංඛ්‍ය කල්පලක්ෂයට කලින් දීපංකර පාදමූලී ධම්මේ පාරමිතා පුරන්නේ. ඒ වගේම සාරිපුත්ත මහරහතන් වහන්සේත් මොග්ගල්ලාන මහරහතන් වහන්සේත් මීටත් එහා ගිහලා ඒකා සංඛේය කල්පලක්ෂයක් යට අතීතයේදන් තමයි පාරමිතා සම්පාදනය කරන්නේ. සෙසු සෝමහා ශ්‍රාවකයන් ගත්තයින් පස්සේ උන්වහන්සේලා සීලොම දෙනා වාගේ පදුමුත්තර බුදුරජාණන් වහන්සේගේ කාලේ ඉඳන් තමයි පාරමිතා සම්පාදනය කරගෙන එන ආකාර අපිට අපදාන පාළිය ආදී නිරීක්ෂණය කිරීමෙන් දැක බලා ගන්නද තියෙන්නේ. එතකොට ඒ කාලයේදී ආනන්ද කියන රජතුමාගේ පදුමුත්තර ලෝතර බුදුරජාණන් වහන්සේව ඉල්ලගෙන උන්වහන්සේට උපස්ථාන කරලා දානමාන ආදී පූජා කරලා සම්පාදනය කරගත්තා වූ කුසල ශක්තියෙන් තමන්ට ලැබුණු ආනිසංස මේ සංසාරේ පුරාවටම ලැබුණු ආනිසංස තමයි දැන් ඉස්සරහට සාකච්ඡා කරන්නට හදන්නේ. හොඳයි අපි එහෙනම් ඒ සඳහා අවධානය යොමු කරමු. ඡත්‍ර දානේ අනුහස් 8 චත්තේ සුගතේ දත්වා සංගේ ඝන වරුත්තමේ අට්ඨානි සංසේ අනුභෝමි කම්මානුච්චවිකේ මම සීතං උන්හං නජානාමි රජෝ ජල්ලං ලිම්පති අනුප්පදවා අනීති ච හෝමි අපචිතෝ සදා සුකුමච්චවිකෝ හෝමි විසදං හෝති මානසං චත්ත සත සහස්සානි භවේ සංස රතෝ මම සබ්බා ලංකාර යුත්තානි තස්ස කම්මස්ස වාහසා ඉමං ජාතින් ඨපෙත්වාන මත්තකේ දාරයන්ති මේ බුදුන් වහන්සේටද උත්තම වූ සංඝයා හටද කුඩ පුදා මාගේ කර්මයට සුදුසු ආනිසංස 8ක් අනුභව කරමි. සීත උෂ්ණ දෙකින් පීඩාව නොලබමි. මාගේ ශරීරයේ කුණු නොඇලෙයි. උපද්‍රව නැත්තේ වෙමි. අන්තරාය නැත්තේ වෙමි. හැම කල්හි අන්‍යයන් විසින් ගරු කරන ලද්දේ වෙමි. සියුම් සම ඇත්තේ වෙමි. මාගේ සිත පිරිසිදු වෙයි. කුඩ පූජා කිරීම වූ ඒ කර්මයේ බලයෙන් සසර සැරිසරන්නා වූ මාගේ හිස මත මේ ජාතියෙන් අන්‍ය ජාතීන්හි සර්ව අලංකාරයෙන් යුක්ත වූ කුඩ ලක්ෂයක් දරූහ. රහත් වූ ජාතියේ උන්වහන්සේගේ හිස මත ඡත්‍ර ධාරණයක් නැති වූයේ අරහත් ඵල සංඛ්‍යාත ඡත්‍රය දරණ හේිනයි කියා තිබේ. ඔව්. එතකොට බුද්ධ ප්‍රමුඛ මහා සංඝරත්නයට කුඩ පූජා කිරීමෙන් ලැබෙන ආනිසංසට තමයි මේ කතා කරන්නේ. සීතෝෂ්ණ දෙකින් පීඩා ලබන්නේ නැහැ. ශරීරයේ කුණු වැලෙන්නේ නැහැ. උපද්‍රවයන් නැහැ. අන්තරාවන් නැහැ. හැමතැනී අන්‍යයන් විසින් ගරු කරන ලද්දේ වෙනවා. සියුම් සම ඇත්තේ වෙනවා. සිත පිරිසුදුයි.
කුඩ පූජා කිරීම වූ ඒ කර්මයෙන් බලින් සසර සැරිසරන්නා වුන් වහන්සේ ගිහිස මත මේ જાතියේ හැර අනෙක් જાතින් සර්වාලංකාරයෙන් යුක්ත වූ කුඩ ලක්ෂයක් දරලා තියෙනවා. මේ ආත්ම භාවයේදී උතුම් අරහත් ඵල සංඛ්‍යාත ඡත්‍රය දරලා තියෙනවා. ඒකට බලන්න කුඩ පූජා කිරීමෙන් මේ වගේ ආනිසංස ලැබෙනවා. දැන් වර්තමානයේ තියෙන ව්‍යසන දිහා ගත්තයින් පස්සේ උපද්දව දිහා ගත්තයින් පස්සේ අපිට පේනවා මොනතරම් අස්ථාවර මනුෂ්‍ය ජීවිතයක්ද අපිට තියෙන්නේ කියන එක. නායෑම් ගම් වතුර ආදියටපත් වෙලා ඒවට ලක් වෙලා මොනතරම් ජීවිත ව්‍යසන වලටපත් වෙලා තියෙනවද? එතකොට මෙන්න මේ වගේ උපද්‍රවයන්ගෙන් අන්තරාවන්ගෙන් මේ නාය ගිය වටේම නාය ගිහිල්ලා බේරිච්ච ගෙවල් ඕගොල්ලෝ දැක්ක ඇති. වටේම ගම් අතුරට යට වෙලා ගහගෙන නොගිය ගෙවල් දැක්ක ඇති. මේවට හේතුව මොකද? මේ සංසාරේ සිද්ධ කරගත්තා වූ මේ වගේ කුසල ධර්මයෙන් ලැබෙනා වූ ආනිසංස තමයි ඒවා. එතකොට මේ උපද්‍රව අන්තරාවාදී නැහැ. අපි මේ දැන් මේ කතා කළේ වර්තමානයේ මේ ව්‍යසනට අදාළව නිසා. ඒ වගේම අන්‍යයන් විසින් ගරු කිරීම, සියුම් සම ඇතිවීම, හිත පිරිසුදු වීම, ඒ වගේ නොයෙකුත් ආනිසංස ලබන කුඩ පූජා කිරීමෙන්. හොඳයි. අපි බලමු ඊළඟ කොටස. වස්ත්‍ර දානයේ අනුහස් 8 දුස්සානි සුගතේ දත්වා සංගේ ඝන වරුත්තමේ අට්ඨානි සංසේ අනුභෝමි කම්මානුච්චවිකේ මම සුවන්නේ වන්නෝ විරජෝ සප්ප බාසෝ පතාපවෝ සනිද්දං හෝති මේ ගත්තං භවේ සංසාරතෝ මම දුස්සත්ත සහස්සානී සේතා පීතාච ලෝහිතා දාරෙන්ති මත්තකේ මයිහං දුස්ස දානස්ස සීදං පලං බුදුන් වහන්සේටද ඝන උත්තම වූ සංඝයා හටද වස්ත්‍ර පුදා මාගේ කර්මයට සුදුසු වූ අනුහස් 8ක් අනුභව කරමි. රන්වන් සිරුර ඇත්තේ වෙමි. ශරීරයේ රජස් නැත්තේ වෙමි. රැස් විහිදෙන ශරීරයක් ඇත්තේ වෙමි. ප්‍රතාප ශරීරයක් ඇත්තේ වෙමි. මාගේ සිරුර සිනිදු වෙයි. භවයේහි හැසිරෙන මාගේ හිස මත සුදු පැහැය ඇත්තා වූද, කහ පැහැය ඇත්තා වූද, රතු පැහැය ඇත්තා වූද ලක්ෂ ගණන් වස්ත්‍ර දරති. මෙය වස්ත්‍ර දානයේ ඵලයයි. ඔව්, වස්ත්‍ර පූජා කිරීමෙන් ලබාගත් වූ ආනිසංස ගැන තමයි මේ කතා කරන්නේ. බුදුරජාණන් වහන්සේ ප්‍රමුඛ මහා සංඝ රත්නයට වස්ත්‍ර පූජා කරලා රන්වන් සිරුර ලැබලා තියෙනවා, ශරීරයේ රජස් නැත්තෙක් වෙලා තියෙනවා, රැස් වේදෙන ශරීරයක් ලැබිලා තියෙනවා, ප්‍රතාපවත් ආත්ම භාවයක් ලැබිලා තියෙනවා, ශාරීරිය සිනිඳු වෙලා තියෙනවා, භවයේ හැසිරෙන උන්වහන්සේගේ හිත මත සුදු පැහැත්තා වූ, කහ පැහැත්තා වූ, රතු පැහැත්තා වූ ලක්ෂ ගණන් වස්ත්‍ර දරලා තියෙනවා. ඒතර මේ වගේ වස්ත්‍ර පූජා කිරීමෙන් ආනිසංස ලැබෙන බව අපිට තේරුම් ගන්නට පුළුවන්. එතකොට අපි පින්කමක් කරනකොට සිවුරු ආදිය පූජා කරනකොට අංශකඩ ඒ වගේම නිසීදන පත්කඩ ආදිය පූජා කරනකොට මේ වගේ ආනිසංස අපි කල්පනා කරනවා නම් අන්න ඥාන සංප්‍රයුක්ත භාවයෙන් අග්‍ර වෙනවා. ඥාන සංප්‍රයුක්ත සෝමනස්ස සාගත ඥාන සංප්‍රයුක්ත අසංකාරික කුසල චිත්තනේ බලවත්ම කුසල චිත්තේ. ඒක තවත් බලවත් කරන්නා වූ හේතුවක් තමයි ඥාන සංප්‍රයුක්ත කියන එක. ඒතර මෙන්න මේ වගේ ඒ දාන වලට ලැබෙනා වූ ආනිසංස දැනගෙන සිටීම ඥාන සංප්‍රයුක්ත භාවය බලවත් වන්නට හේතු වෙනවා. ඒකෙන් මහත්ඵල මහානිසංස ගාම්භීරව කුසල ශක්තියෙන් සම්පාදනය වෙන්නට පටන් ගන්නවා. අන්න ඒ නිසා තමයි අපි මේ වගේ විපාක වාරයන් දැනගන්නේ. හැබැයි විපාක ඵලයට ආසා කරොත් කුසලයේ බාල වෙනවා. ඒක වෙන කතාවක්. විපාකයේ දැනගෙන ඒ විපාකයේ සාදුසිතින් අනුමෝදන් වෙනකොට තමයි ඒ විපාකය බලවත් වෙන්නේ. හැබැයි විපාකයට ආසා කරොත් මට මේ දේවල් ලැබෙනවා කියලා විපාක ඵලයට ආසා කරොත් ඔයාලට මතක ඇති මේ පාරමිතා ප්‍රකරණයේ ආරම්භයේදී මතක් කළා. ඒතකොට ඒක පාරමිතා සංඛ්‍යාවට වැටෙන්නේ නැහැ කියන එක. හොඳයි. අපි බලමු ඊළඟ කොටස. පාත්‍ර දානයේ අනුසස් 10 පත්තේ සුගතේ දත්වා සංගේ ඝන වරුත්තමේ දසානි සංසේ අනුභෝමි කම්මානුචවිකේ මම සුවන්න තාලේ මණි තාලේ රජතේ පීච තාලකේ ලෝහිතාංකමයේ තාල පරිබුංජාමි සබ්බදා අනුප්පද්දවෝ අනීති ච හෝමි අපචිතෝ සදා ලාභී අනස්ස පානස්ස වත්තස්ස සයනස්ස ච නවිනස්සන්ති මේ භෝගා චිර
චිත්තෝ භවාමහං ධම්මාකාමෝ සදා හෝමි අප්පා කිලේසෝ අනාසවෝ දේව ලෝකේ මනුස්සේවා අනුබද්ධාමි ඉමේ ගුණා ඡායා යථාපි රුක්ඛස්ස සබ්බත්ථ න ජහන්ති මං බුදුරජාණන් වහන්සේටද උත්තම වූ සංඝයා වහන්සේටද පාත්‍ර පුදා මාගේ කර්මයට අනුරූප වූ අනුහස් දසයක් වළඳමි. රන් තලිද මණික් තලිද රිදී තලිද රන් මණික් තලිද හැම කල්හි පරිභෝග කරමි. උපද්‍රව නැත්තේද අනතුරු නැත්තේද වෙමි. හැම කල්හි ගරු කරන ලද්දේ වෙමි. ආහාර පාන වස්ත්‍ර සයනාසන ලබන්නේ වෙමි. මාගේ භෝගයෝ නොනැසෙති. මම ස්ථීර සිත් ඇත්තේ වෙමි. හැම කල්හිම ධර්මය කැමති වෙමි. මද කෙලෙස් ඇත්තේ වෙමි. ආශ්‍රව රහිත වෙමි. මේ ගුණයෝද දිව්‍ය ලෝකයේද මනුෂ්‍ය ලෝකයේද යන හැම තන්හි ඡායාව වෘක්ෂය නොහරන්නාක් මෙන් මා නොහරති. ඔව්. පාත්‍රා පූජා කිරීම ආනිසංස. දැන් අපේ ඉන්නවනේ සමහර අදායකයෝ රන්නාලේපිත පාත්‍රා පූජා කරනවානේ බුදුරජාණන් වහන්සේට බුද්ධ පූජා විදිහට ගන්න. ඒ වගේම ස්වාමින් වහන්සේලාට තලතෙල් දත් කරලා තලතෙල් ගල්වලා ගන්න මේ සුදු යකඩ පාත්‍රා පූජා කරනවානේ. ආන් එයාට ලැබෙන්නා වූ ආනිසංස තමයි මේ කතා කරන්නේ. රන් තලිද, මණික් තලිද, රිදී තලිද, රන් මණික් තලිද හැම කල්ලිම පරිභෝග කරන සංසාරේ පුරාටම නිවන් දක්නා ජාති දක්වා. උපද්‍රව නැති කෙනෙක්, අනතුරු නැති කෙනෙක් වෙනවා පෙර පරිද්දෙන්න. හැම වෙලෙම ගරුකන ලද්දෙක් වෙනවා. ආහාර පාන වස්ත්‍ර සයනාසන ලබන්නෙත් වෙනවා. මයි Tamanගේ භෝගය නැසින්නේ නැහැ. ගින්නෙන්, අවුවෙන්, ඒ වගේම සොලිසොලකින්, ගම් වතුරෙන් විනාශයටපත් වන්නේ නැහැ. ඒ වගේම ස්ථිර සිත් ඇත්තෙක් යම් කිසි තීරණයක් ගත්තන් පස්සේ ස්ථිර අදිෂ්ඨානයකින් යුක්තව කටයුතු කර ගන්නට ශක්තිය ලැබිලා තියෙනවා. හැම කාලයකදීම ධර්මයම කැමති වෙලා තියෙනවා. බොහොම මද කෙලිස් වලින් තමයි සංසාර ගමනේ ඇවිල්ලා තියෙන්නේ. ඒ වගේම දැන් ආශ්‍රව රහිත වෙනවා. මේ ගුණය දිව්‍ය ලෝකයේද මනුෂ්‍ය ලෝකයේද යන හැම තැන්හි සෙවණැල්ල අත් නොහරින සෙවණැල්ල ඒ වෘක්ෂය අත් නොහරිනවා වගේ හැම තැනෙදිම අත්හරින්නේ නැහැ කියලා කියන. මෙතන ආශ්‍රව රහිතයි කියලා කියන සම්පූර්ණයෙන්ම ආශ්‍රව රහිත වෙන්නේ උතුම්ම අරහත්වයේදී. නමුත් අර මද කෙලෙස් සහිත භාවය ආශ්‍රවයන්ගේ අඩුභාවය තමයි එතනදී සිහිපත් කරන්නේ. එතකොට මේ වගේ බුද්ධ ප්‍රමුඛ මහා සංඝරත්නයට පාත්‍රා පූජා කිරීමේ. දැන් සමහරක් අය පූජා කරනවානේ මේ රන්නාලේපිත කරලා එහෙම පාත්‍රාන්න එහෙම. එතකොට ඒ අය කල්පනා කරන්න ඕනේ Tamanට මෙන්න මේ වගේ ආනිසංස තමයි ලැබෙන්නේ කියන කාරණය. හොඳයි එහෙනම් අද දවසේ සාකච්ඡාව අපි මෙතකින් නිමාටපත් කරන්නටයි සෝදානම් වන්නේ කාල වේලාව ඉක්මලා ගිහිලා තියෙන නිසා. දැන් අද දවසේ සාකච්ඡාව තුළින් කාට හරි මොන හරි අහන්න පැනයක් තියෙනවා නම් ඔන්න Tamanගේ මයික් එක අන්මියුට් කරලා ගැටලුව යොමු කිරීමේ හැකියාව තියෙනවා. කාට හරි මොනවද අහන්න තියෙනවද? අවසරයි ස්වාමින් වහන්සේ මම ත්‍රිපිටක හැම පූජා කරනකොට ඒ ධර්ම ගෞරවයක් හැටියට මුතුගොඩ ගොඩ හැම එකටම වගේ පූජා කරා. හැබැයි මම මේ ආනිසංස හිම දැනගෙන නෙමෙයි පූජා කරේ. ධර්ම රත්නයට ගෞරවයක් හැටියට තමයි මම පූජා කරේ අපේ හාමුදුරුවෝ. එතකොට ඒක මොකද කොහොමද? ඔව් ඒ කියන්නේ මේ ආනිසංස මම පිළිබඳ ඇත්තට දැනගෙන හිටියේ නැහැ අපේ හාමුදුරුවනේ මේ ආනිසංස මෙහෙමයි කියන එක. නමුත් මම ඇත්තටම ලොකු ශ්‍රද්ධාවකින් ඒවා පූජා කරා. දැන් සෝමාවතියට එම හැම තැනකටම මම මේ වගේ මුතුගොඩ සෑහෙන්න පූජා කරලා තියෙනවා. ඔව් එහෙම පූජා කිරීමෙන් අප්‍රමාණ වූ ආනිසංස ප්‍රමාණයක් ලැබෙනවා. එහෙමයි. ආනිසංස නොලැබෙනවා නෙමෙයි. හැබැයි යම් කිසි වෙලාවකට මේ වගේ චත්‍ර පූජා කිරීමේ ආනිසංස දැනගෙන කරා නම් මේ වෙනක රැස් වුණා වූ කුසලයට වඩා බලගත් කුසලයක් රැස් වෙනවා කියන එක තේරුම් ගන්නට ඕන. ආහා. ඒක තවත් ශක්තිමත් කරගන්න දැන් ඊළඟ වතාවේදී ඔය වගේ මේ පූජා කරනවා නම් දැන් ආනිසංස දන්නවනේ. මේ එහෙම. ආනිසංස බලලා ගිහිල්ලා තමයි පූජා කරන්නට ඕනේ. පූජා කරන වෙලාවේ මේවා සිහියට නංවා ගන්නට ඕනේ. එතකොට ඥාන ආහා. සංපයුක්ත කියන එක සෝමනස්ස සාගත ඥාන සංපයුක්ත අසංකාරික කුසලයක තියෙන ඥාන සංප්‍රයුක්ත භාවය අතිශයින් බලවත් වෙන්නට පටන් ගන්නවා. ඒක මං දැන් ඉතින් නිවන තමයි චතුරාර්ය සත්‍ය අවබෝධ වෙන ඒක ප්‍රාර්ථනාව කොහොමත් තිබුණා. හැබැයි මේ කියපු ආනිසංස නම් මම දැනගෙන හිටියේ නැහැ. මේ ආනිසංස දැනගෙන නිවන පතන්නට ඕනේ. එතකොට තමයි ඒක වඩා බලවත් වෙන්නේ.
නිවන තමයි ආ කොහොමත් ප්‍රාර්ථනා කළ යුතු වෙන මොකක්වත් නෙමෙයි. නමුත් ආනිසංස පිළිබඳ අවබෝධය තියෙනවා කුසල ශක්තිය තවත් බලවත් වෙනවා. ආ ඒකයි. පැහැදිලි නේද ආ කාරණේ? එහෙම පැහැදිලි තෙරුවන් සරණයි. හොඳයි, තෙරුවන් සරණයි. තව කාට හරි මොනවද අහන්න තියෙනවද? මේ අවසරයි අපේ හැමදෙරේ මේක මේ පාඩමට සම්බන්ධ නැහැ මට පොඩ්ඩක් ඔව්. දැනගන්න ඕනේ රහතන් වහන්සේට තියෙන පංචස්කන්ධයක්ද පංච උපාදානස්කන්ධයක්ද පංචස්කන්ධයක් තියෙනවා. හ්ම් උපාදානස්කන්ධය කැඩෙනවානේ. කැඩෙනවනේ ඒ වුණාට ඔව්. සමහරක් මං ඇහුවාම ස්වාමීන් වහන්සේලා මට කිව්වේ පංච උපාදානස්කන්ධයක් තිබුණට පංච උපාදානස්කන්ධයක් තියෙනවා නමුත් උපාදාන කරගන්නේ නැහැ කියලා කිව්වා. හැබැයි මට නම් ඒක මට ලොකු ගැටලුවක් ඒක. ඒක ඉතින් වචනේම තේරෙනවානේ පංචස්කන්ධය උපාදාන ඒකනේ කරගත්තොත් තමයි පංච උපාදානස්කන්ධය කියලා කියන්නේ. නැත්නම් විවහාරයම වැරදි. ඒ සෝපාදිශේෂ වහරම වැරදි. නිර්වාණ ධාතුව අනුපාදිශේෂ නිර්වාණ ධාතුව කියන්නේ ඒකනේ. ඒක ඒතකොට පංචස්කන්ධයක් සහිත නිර්වාණය සාක්ෂාත් කිරීම තමයි සෝපාදිශේෂ නිර්වාණ ධාතුව කියන්නේ. රහත් උනත් සෝපාදිශේෂ නිර්වාණ ධාතුවේ ඉන්නේ. ඒ කියන්නේ ස්කන්ධ පංචකයේ තියෙනවා. සම්පූර්ණයෙන්ම එහෙම. ස්කන්ධ පංචකේ නැතිවීම තමයි අනුපාදිශේෂ නිර්වාණ ධාතුව කියලා කියන්නේ. ඊට පස්සේ ඒකට මට උදාහරණය දුන්නේ මේ උප්පලවන්න රහත් මෙහෙණින් වහන්සේ මහා කච්චායන මහරහතන් වහන්සේ උන්වහන්සේලා දෙන්නමතම ඒ අර අනිත් අයට උපාදානය කරන්න පුළුවන් නිසා අන්න එහෙම එකක් තමයි ඒ ස්වාමීන් වහන්සේලා මට කිව්වේ. ඒ කියන්නේ ඒගොල්ලන්ට උපාදානය වෙන එහෙම එකක් තිබිච්ච නිසා තමයිලු ඒගොල්ලන්ට එහෙම ඔන්නම එකක් අපේ හන්දේ මට නම් හරිම පැටලැවිලි. ඔව් මට ඉතින් මම මුකුත් කිව්වේ නැහැ. මට ඉතින් තර්ක කරන්නත් බැහැනේ ස්වාමීන් ඔව් වහන්සේලාත් එක්ක. ඉතින් ඒකයි එතන මගේ ඒක මම තමයි මට කොහොමද පැහැදිලි తত্ত্বය. එතකොට වෙන එහෙමයි. කෙනෙක්ට උපාදාන කරගත්ත කියන එක ඒක අදාළ නැහැ. මෙතන අදාළ පංච නෑ නේද අපේ හන්දේ. උපාදානස්කන්ධේ Tamanටයි අදාළ වෙන්නේ. ඒකනේ නං. මම කිව්වා ඉතින් උන්වහන්සේලා ඒක පිළිගත්තෙත් නැහැ ඉතින් මට. මම හ්ම්. ඒකයි වහන්සේගෙත් වැඩි දුරට ඇහුවා මොකද මටත් මුලින්ම ඒක තේරුණා. පංච ඒක මේ තමයි. කියන්නේ උපාදානස්කන්ධයක් තියෙන විදියක් නැහැ කියන එක. හ්ම්. මම ඒක වහන්සේගෙත් ඒක වැඩි දුරම දැනගන්න හොඳයි. හැව්වේ. තේරුවන් සරණයි අපේ හන්දේ. හොඳයි තෙරුවන් සරණයි. අවසරයි ස්වාමින් වහන්සේ මේ ඔව්. අභිධර්ම මාර්ගය පොතේ එක් තැනකදී තිබුණා මතකයි මේ අ, රහතන් වහන්සේලාට තියෙනවා කියලා පංච උපාදානස්කන්ධය. ඒ කියන්නේ වෙන අයට පුළුවන් රහතන් වහන්සේව උපාදානය කරන්න. රහතන් වහන්සේ උපාදානය කරන්නේ ඒක ඔව්. පොඩ්ඩක් බලලා අපිට පැහැදිලි කළොත් තව වැඩි හොඳයි කියලා හිතෙනවා ස්වාමින් වහන්සේ. හොඳයි ඒක මම බලලා තා පැහැදිලි කරන්න. එතන දැන් සාමාන්‍ය විවහාරය නොගත්තොත් ඔය චුතිසිත කියනා වගේම තමයි. නැත්නම් අර ලෝතුරා බුදුරජාණන් වහන්සේවත් උපාදානය කරගත්තානේ මාගන්ධි එහෙම නේද? ඊට මාගන්ධිය මේ බැමිණියද මේ පරිබ්‍රාජ්‍ය බැමිණිය. ඇවිල්ලා මේ බුදුරජාන් වහන්සේ කසාද බදින්න ඇහුවානේ. කියන්නේ යාගේ තාත්තා තමයි ඇහුවේ ඇත්තටම. එතන එතකොට ඒ ණය ක්‍රමෙන් ගත්තාම ඒකේ වැරද්දක් නැහැ. ඉතින් අපි තේරුම් ගන්න එපා යමක් කතා කරනකොට ඊට අදාළ පරිසරය කියන එක. අපි දෙයක් කතා කරනකොට ඊට අදාළ හාත්පස පරිසරය ගැන කතා කරනවා නම් රහතන් වහන්සේ නමකගේ පැත්තෙන් අපි කතා කරනකොට උන්වහන්සේට කොහෙත්ම උපාදානයක් කියන එකක් ඇත්තේම නැහැ. ඒ පැත්තෙන් තමයි අපි මේ කතා කරන්නේ. තනි පැත්තෙන් ගත්තොත් එහෙම ඉතින් ඕන කෙනෙක් ඉතින් ඕන එකක් කියන්න පුළුවන්. කියන්නේ උපාදානය කර ගැනීම හැකියාවක් තියෙන නැතුව නෙමෙයිනේ. මේක අභිධර්ම මාර්ගයේ පොත ලියන්නේත් අපේ රේරුකාණේ ස්වාමීන් වහන්සේ නිකන් මේ මොකක්වත් නොදන්න කෙනෙකුත් නෙමෙයිනේ. ඒකයි. ඒ නිසා මේ අපි කතා කරන පැත්තට අනුව කියන්නේ මොකද අපි කතා කරන්නේ කෝණයට අනුව තමයි සියල්ල මේ කතා කරන්නට ඕනේ. පැහැදිලිද? එහෙමයි ඇත්තටම ස්වාමීන් වහන්සේ ඇත්තටම වෙන්නේ ඔව් එක්කෙනෙක් කතා කරන්න බලන්න. ඔව් එක්කෙනෙක් අවසරයි කතා කරන්න. ස්වාමීන් ඔව් වහන්සේ වෙන අයට උපාදානය කරන්න පුළුවන් එක තමයි පංච උපාදානස්කන්ධය තියෙනවා කියලා කියනවා කියන්නේ. දැන් එතන නිර්වචනය. එහෙමයි. එතකොට දැන් රහතන් වහන්සේ වෙන කෙනෙක්ව උපාදානය කරන්නේ නැහැ. ඔව් එන්නේ ඒකයි ස්වාමීන් වහන්සේ
මේ අවසරයි ඔබ වහන්සේට හැකිනම් ඒක නිවැරදි කරලා දෙන්න. මං එහෙනම් ඒකට පෙළෙම තමයි අරන් කාරණා කියන්නට වෙන්නේ. දැන් අපේ රේරුකාණේ ස්වාමීන් වහන්සේනේ අභිධර්ම මාර්ගයේ පොත ලියන්නේ. ඒකේ තියෙන එකනේ ඔය කියන්නේ. එහෙමයි ස්වාමීන් වහන්සේ. ඔව්. ඒතකොට උන්වහන්සේ කියන එක සම්පූර්ණ එකපාරට බැහැර කරන්න බෑ. උන්වහන්සේ එක පැත්තේ කෝණයකින් කියන්නේ මම ඔන්න බලන්න කන්ද නිर्देशය. කාම විනිච්ඡය ආදී කතා. ඉතින් මම ස්ක්‍රීන් එක ෂෙයා කරන්න. මගේ අදහස නෙමෙයි පෙන්වන්න හදන්නේ. මේකෙන් අදහස් කරන්නේ රේරුකාණේ ස්වාමීන් වහන්සේ වැරදි කියන එක. මේ පෙන්වන්න හදන්නේ මේ වගේ විවිධාකාර පැතිකඩ තියෙනවා කියන එක. මම පෙන්වන්න දැන් ස්ක්‍රීන් එක. මේ කාම විනිච්ඡය ආදී කතා ගැන මේ කතා කරන්නේ කොහෙද විසුද්ධි මාර්ගයේ තියෙන කොටසක්. මේ ඇවිල්ලා තියෙන්නේ. එතන. සාසවට්ඨේන ච උපාදානස්කන්ධ බව යුජි තස්ම උපාදානක් යස්මා රාසට්ඨේන ච සාසවට්ඨේන ච උපාදානස්කන්ධ බව යුජ්ජති. මොකද යම් මේකේ රාශියාර්ථේනද ආශ්‍රව සහිත අර්ථය. මෙතන මේ රාශියාර්ථේනොත් කියනවා ආශ්‍රව සහිත භාවේනොත් කියනවා. ඒතර උපාදාන කියන එකට අර්ථ දෙකක් තියෙනවා. මේ තියෙන්නේ මේ තියෙන්නේ පාළි තියෙන්නේ යස්මා රාශියට්ඨේන ච සාසවට්ඨේන ච උපාදානස්කන්ධ බව යුජ්ජති තස්ම උපාදානස්කන්ධේසු වුත්තා. ඒතර මේ අර්ථ දෙකෙන් ගත්තයින් පස්සේ රාශි අර්ථයෙන් තමයි එතකොට අපේ ගරු ස්වාමින් වහන්සේ එතන දක්වලා තියෙන්නේ. පේනව නේද හැමෝටම ස්ක්‍රීන් එක? මම මේ හයිලයිට් කරලා තියෙන ඒවා පේනවද? පේනවා ස්වාමීන් වහන්සේ. එතකොට මෙන්න මේ අර්ථ දෙකක් තියෙනවා. මේ අර්ථ දෙක ගත්තයින් පස්සේ එහෙනම් ඉතින් හරි. රාශි අර්ථයෙන් ගත්තොත් එimhe රහතන් වහන්සේට උපාදානස්කන්ධයක් තියෙනවා. හැබැයි ආශ්‍රව අර්ථයෙන් ගත්තොත් රහතන් වහන්සේට උපාදානස්කන්ධයක් නැහැ. මේ තියෙන්නේ ඔන්න සිංහල පැත්තෙන් මම හයිලයිට් කරන්නම්. යම් හේකින් රාශි අර්ථයෙන්ද ආශ්‍රව සහිත යන අර්ථයෙන්ද යන උභයාර්ථයෙන් උපාදානස්කන්ධ භාවයම යෙදේද කියන එක. එහෙන් රූපේ උපාදානස්කන්ධ සංඛ්‍යාව වෙලා කියනවා. ඒ වගේ නිර්වචන දෙකක් තියෙනවා. ඒකට අපි එක නිර්වචනයක් විතරක් අල්ලලා සාකච්ඡා කරොත් වැරදි. තේරුණාද? එතකොට අර කියන විදිහට රහතන් වහන්සේට උපාදානස්කන්ධය තියෙනවනම් ඒ කියන්නේ රාශි අර්ථය. පැහැදිලිද? රහතන් වහන්සේට ආශ්‍රවාර්ථයෙන් උපාදානස්කන්ධය තියෙනවා කිව්වොත් වැරදි. පැහැදිලිද මම මේ කියන එක? දැන් මේ කෙලිම විසුද්ධි මාර්ගය අරගෙන කියන්නේ. නැවත කියලා දෙන්න පුළුවන්ද ස්වාමීන් වහන්සේ? දැන් උපාදානස්කන්ධය කියවම අර්ථ දෙකක් තියෙනවා. දෙආකාරයකට විස්තර කරන්න පුළුවන්. රාශි අර්ථය සහ ආශ්‍රව සහිත කියන අර්ථය. ඒක පැහැදිලිද? කතා කරා. එහෙමයි ස්වාමීන් වහන්සේ. ඒතකොට ස්වාමීන් වහන්සේ රාශි අර්ථය කියන්නේ මොකක්ද අපේ හඳුනන? රාශි කියන්නේ ගොඩක් කියන එක. රාශියක් කියලා කියන්නේ. එහෙමයි. එතකොට රූප රාශියක් තියෙනවා රහතන් වහන්සේට. එතකොට රහතන් වහන්සේට උපාදානස්කන්ධයක් තියෙනවා කියලා කියන්න පුළුවන් ඒ ක්‍රමය ඔස්සේ. පැහැදිලිද? එහෙමයි. ඊට පස්සේ අනික් නිර්වචනයේ තමයි උපාදාන කියන අර්ථය විග්‍රහ කරන ආශ්‍රව සහිත කියන අර්ථය. එහෙමයි. ඒතර ආශ්‍රව සහිත කියන අර්ථයේ රහතන් වහන්සේට උපාදානස්කන්ධයක් තියෙනවා කිව්වොත් ඒක වැරදි. ඒක වැරදි. එහෙමයි. ඒ වගේ නිර්වචන දෙකක් තියෙනවා. දැන් පැහැදිලිද? මේ කියන්නේ කෝණ දෙකකින්. එහෙමයි ස්වාමීන් වහන්සේ. දැන් පැහැදිලි නේද කාරණේ? එතකොට අභිධර්ම මාර්ගී කතා කරන්නේ රාශි අර්ථය. ඒවා පරමාර්ථ ධර්මනේ. චිත්තචෛතසික රූප නිර්වාණ කියන ඒවා ගත්තයින් පස්සේ ඒ පරමාර්ථ ස්වභාවයට ගිහලා ඒ රාශි අර්ථයෙන් තමයි රහතන් වහන්සේට එන උපාදානස්කන්ධය කියන එක විග්‍රහ කරන්නේ. මේක තියෙන්නේ එතකොට ඔයගොල්ලෝ බලනවා නම් මේක තියෙන්නේ කොහෙද? විසුද්ධි මාර්ගයේ කන්ද නිर्देशයේ කාමාදී විනිශ්චය කතා කියන කොටස තමයි මේ කැලල තියෙන්නේ. ඒකට ඒක වැඩිදුර බලලා අවබෝධ කරගන්නට පුළුවන්. තව ඉතින් ගොඩක් තියෙන උපාදානස්කන්ධය පිළිබඳ තේරුවයින් පස්සේ ගැන සාකච්ඡා කරන. රාගක්ෂයෙන් වීත රාග බැවින් උපාදානක්ෂය ආදි මුක්ත වේ. උපාදානක් හය ආදි මුක්ත කියන පදේ එතන කියන්නේ. ඒ වගේ උපාදානක් හන්ද කියන එක හොඳට තෝරලා එහෙම අපිට දාන්නට පුළුවන්. පරිජ සමුප්පාදි කතා. විසුද්ධි මාර්ගයේ තියෙන ඒවා.
ඒ වගේ. අභිධර්මයක් දාලා උපාදානස්කන්ධ සතිපට්ඨාන සුත්ත උපාදානස්කන්ධ ගත්තොත් එහෙම මේ තියෙන මෙන්න මෙතනම කේමක සූත්‍රයෙන් පැහැදිලිවම කතා කරනවා මේ උපාදානස්කන්ධය කියන්නේ. අත්තානං වා අතනයන් වා සමනුපාසති. තේන ආයස්ම කේමකවරහා ඒක තමන්ගේ ආත්මීය වශයෙන් දකින්නේ නැහැ කියන අර්ථය. ඒ වගේ. ඒ වගේ අර්ථ ගණනාවක තියෙනවා. පැහැදිලි නේද මේ කාරණාවන් ටික? මේ වගේ සර්ච් කරලා උනාට බලන්න පුළුවන් මේ විවිධාකාර විදියට භාග්‍යවතුන් වහන්සේ මේවා විස්තර කරලා තියෙනවා. මම බැලුවේ තව සරල විස්තරයක් ඔයාලට දෙන්න තියෙනවද කියන එක. ආස්වාදාදීන උද්‍යප්පයන් පස්සේ විදිහට මේ ටික තියෙනවා ප්‍රධානම. ඔව් ඔන්න ඔය විදිහ අර්ථය ඔය අර්ථ දෙකම සූත්‍ර පිටකෙත් ගන්න තියෙන රාශියාර්ථයෙන් සහ මොකද්ද ආශ්‍රව කියන අර්ථයෙන්. ඒතකොට රාශියාර්ථයෙන් ගත්තොත් එimhe රහතන් වහන්සේ පංච උපාදාන ඒ පංච උපාදානස්කන්ධයන් ආත්මාත්මීය වශයෙන් දකින්නේ නැහැ. රාශියාර්ථයෙන් ගත්තොත් එහෙම. ආශ්‍රවාර්ථයෙන් ගත්තොත් එimhe උන්වහන්සේට ආශ්‍රව නැහැ. තේරුණාද? ආන් ඒ වගේ ආකාර දෙකකින් තියෙන නිසා තමයි මේක මේ විදිහට විස්තර කරලා තියෙන සමස්තයේ අරගෙන මේ වගේ දෙආකාර කෝණයකින් විස්තර කරලා තියෙන නිසා අපි අර සමස්තය පිළිබඳ අවබෝධය නැතිව එක පැත්තක් විතරක් අරගෙන සාකච්ඡා කරොත් වැරදි ඒක. ඒකින්ද හොඳයි මේ වගේ ප්‍රශ්නයක් යොමු කරපු එක. පැහැදිලි නේද? අහපු අයටත් අහන් හිටපු අයටත්. පැහැදිලි. හොඳයි. එහෙනම් බොහෝ පිං පෙරවන් සරණයි. හොඳයි තෙරුවන් තෙරුවන් සරණයි. හොඳයි අපි එහෙනම් අද දවසේ සාකච්ඡාව කාල වේලාව ඉක්මවලා තියෙන නිසා අවසන් කරමු. අවසන් කිරීමට ප්‍රථමයෙන් දෙවියන් සහිත ලෝකයට පින්පෙත් අනුමෝදන් කරමු. ආකාසට්ඨා ච බුම්මට්ඨා දේවා නාග මහින්దికා පුඤ්ඤත්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු සම්බුද්ධ ශාසනං ආකාසට්ඨා ච බුම්මට්ඨා දේවා නාග මහින්దికා පුඤ්ඤත්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු සම්බුද්ධ දේශනං ආකාසට්ඨා ච බුම්මට්ඨා දේවා නාග මහින්దికා පුඤ්ඤත්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු සම්බුද්ධ ශාවකං චිරං රක්ඛන්තු මං පරන්ති. හොඳයි සීල දෙනාට පෙරවන් සරණයි.